හැමෝටම. ඔන්න මේ වීකෙන්ඩ් එකේ සුදුයි මායි ඕෂන් ඩේට් එකකට ගියා. ඒ කිව්වේ අපි හොඳ රස සී ෆුඩ් ඩිනර් අවුට් එකකටයි බහරේන් වල තියෙන ලස්සන බීච් එකකටයි ගියා. දිගටම මේ වීඩියෝ එක බලන්නකෝ. ඔක්තෝබර් 10 වෙනකන් තියෙන මේ සී ෆුඩ් ඔෆර් එක ගැනත් අපි ඔයාලට කියන්නම්. මුලින්ම අපි ගියේ මෙහෙ තියෙන ලස්සනම බීච් එකකට. මේක තියෙන්නේ බුදෙය්‍ය වල. මෙහෙ ඉතින් වීකෙන්ඩ් වලදි නම් ගොඩක් ෆැමිලිස් දැක ගන්න පුළුවන්. එතන ගොඩක් සේෆ් වගේම පීනන්නත් කියාපු මුහුද. සුදුයි මායිත් ගොඩක් වෙලා මේ විදිහට මුහුදේ සෙල්ලම් කර කර දෙන්නත් එක්ක පොඩි චැට් එකකුත් දාගෙන අපේ මයින්ඩ් එකත් රිලැක්ස් කරගත්තා. බලන්නකෝ මෙතන ලස්සන. අපි පැය දෙකක් විතර ඉඳලා තමයි බීච් එකට සමුදුන්නේ. ඊට පස්සේ අපි දෙන්නා කෙලින්ම මනමට ආවේ මේ දවස්වල යන රසම රස සී ෆුඩ් ඔෆර් එක try කරන්න. මේක තියෙන්නේ ඇලොස්ට්‍රා රෙස්ටෝරන්ට් එකේ මනම බ්‍රාන්ච් එකේ හෝර බ්‍රාන්ච් එකේ. මේකේ ලොකුම ලොකු සී ෆුඩ් බාස්කට් එකක් හම්බ වෙනවා ඩිනාර් 5යි ෆිල්ස් 200කට. ඒ කියන්නේ 20% ඩිස්කවුන්ට් එකකට. මේකට එයාලා ඇඩ් කරලා තියෙනවා රයිස් එකයි ඩ්‍රින්ක්ස් දෙකයි. මේක දෙන්නෙක්ට වගේම තුන්දෙනෙක්ටත් හොඳටම කන්න පුළුවන්. මේ විදිහට තමයි එයාලා මීල් එක සර්ව් කළේ. පේනවද ගොඩක් සීෆුඩ් අයිටම්ස් ඇඩ් කරලා. හරිම රසයි. ඔයාලත් අනිවාර්යෙන්ම try කරලා බලන්න. ඔන්න මේ විදියට තමයි අපි මේ වීකෙන්ඩ් එක අවසන් කරේ. අපි ආයෙත් දවසක හම් වෙනකන් අදට ගිහින් එන්නම්. බයි.